අදම ඔයාලට කියලා දෙන්න හදන්නේ Binance හරහා මෙන්න මේ විදිහට ට්‍රේඩ් කරලා සල්ලි හොයන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් මේක හරියම සිම්පල් දෙයක්. ඉතින් මේක කෝස් එකක් ඇත්තටම කිව්වොත් එහෙම. ඉතින් මේ කෝස් එක ඔයාලට රුපියල් 3499ක් වගේ අඩු මුදලකට බයි කරන්න පුළුවන්. රයිට් අපි බලමු කොහොමද මේ කෝස් එක බයි කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට Flamingo කියලා සර්ච් කරගන්න. මේ විදිහට Flamingo කියලා සර්ච් කරගන්න. සර්ච් කරාට පස්සේ උඩම ඔයාලට මේ විදිහට එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් දෙවෙනි ඔප්ෂන් එක විදිහට මෙන්න මෙතන ඔයාලට පෙන්නනවා Binance Advanced සිංහල කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක උඩ ඔයාලට තියෙන ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Binance සිංහල කෝස් එක. ඉතින් මේක බේසික් එකේ ඉඳලා ඇඩ්වාන්ස් එකට තියෙනවා. යම් කිසි කෙනෙක්ට හිතන්න පුළුවන් අයියෝ මම Binance ගැන කිසිම දෙයක් දන්නේ නැහැ නේ කියලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක ඒ අයටම හදපු කෝස් එකක්. ඉතින් මේකේ කිසිම knowledge එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මූලික දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් spot and future trading, ඒ වගේම tools and interface හැඳින්වීම, chart analysis with support and resistance, spot and future trading, limit, market OCO කියන දේවල් හඳුන්වනවා. money and risk management කරන්න කොහොමද? ඒ වගේම leverage token හැඳින්වීම, market එක down වුණත් profit ගන්න කොහොමද? ඒ වගේම trading structure and methods කියලා දෙනවා. ඒ වගේම future trading and cross isolate හඳුන්වනවා. future trading calculator පිළිබඳව අපි හඳුන්වනවා. ඒ හරහා කොහොමද අපි හරියටම අපේ profit එක ගණනය කරන්නේ කොහොමද කියලාත් අපි කියලා දෙනවා. ඒ වගේම future trading how to add margin ඒවා කියලා දෙනවා. ඒ වගේම future trading take profit and stop loss දාන්නේ කොහොමද? ඒ වගේම විශේෂත්වය තමයි අපි 24/7 online live chat and voice support එක ලබා දෙනවා. ඉතින් රුපියල් 10000ක් වටින කෝස් එක තමයි ඔයාලට මේ 3499කට ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මේක වීඩියෝ සීරීස් එකක්. ඉතින් ඔයාට මේ වීඩියෝස් YouTube එකේවත් කොහෙවත් බලන්න හැකියාවක් නැහැ. ඉතින් මේ කෝස් එක බයි කරන අයට පමණයි මේ වීඩියෝ විශේෂම වීඩියෝ ඔයාලට ගෙන්න ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ කෝස් එක බයි කරන්න කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ add to cart කියලා option එකක් මෙතන ඔයාලට පෙන්නනවා. අන්න ඒක උඩ touch කරන්න එකපාරක්. touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ cart එකට add වෙනවා course එක. ඉතින් මෙන්න මෙතනින් ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන එක කියලා ඔයාලට එකක් වැල්ලා ඇති. ඒක උඩ touch කරන්න. touch කරලා ඉවරලා check out කියන එක තමයි ඔයාලා මෙතන දෙන්න ඕනේ මෙන්න මේ විදිහට. check out දුන්නාට පස්සේ ඔයාගේ personal information ටික මෙතන type කරන්න එනවා. ඉතින් මම මගේ details ටික මෙන්න මේ විදිහට fill කරගත්තා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා මෙතන place order කියන එක ලබා දෙන්න පුළුවන්. මෙන්න place order කියන එක තමයි අපි touch කරගන්න ඕනේ. අපි ඒක touch කරගමු. right touch කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට අපේ bank details එනවා. ඉතින් මේ bank details වලට මේ රුපියල් 3499 payment එක කරලා ඉවර වෙලා ඔයාට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහා තියෙන WhatsApp අංකයට තමයි ඔයා slip එක ගෙවන්න ඕනේ. ඊට පස්සේ පැය දෙකක් ඇතුළතදී ඔයාට link එක එනවා. ඒ link එකෙන් ආවට පස්සේ ඔයාට videos 5ක් බලා ගන්න පුළුවන්. ඒ videos 5 ඇතුළතදී ඔයාලට කියලා දීලා තියෙනවා කොහොමද Binance A to Z trade කරලා අපි සල්ලි හොයන්නේ කියන එක ගැන කියලා දීලා තියෙනවා. ඉතින් මේක link එකක් එන්නේ. මේ link එකෙන් ඔයාට පුළුවන් ඒ සියලුම videos download කරලා ඕනම වෙලාවක බලන්න. ඉතින් ඇයි තවත් පරක්කු වෙන්නේ? ඉක්මනටම අපි Binance හරහා සල්ලි හොයමු.